වර්ගය. මේ අම්මට වතුර දාලා මේ වැලි දාන එක ගල් තියෙන ලස්සන. ගල් අම්මා වතුර දාලා මේ වැලි ටික දානකොට ගලුත් අස්සේ තියෙනවා. ගලුයි වැලි ගල් බල් පේන්නේ නෑනේ. ඇයි වැලි දාලානේ? ඒකනේ. ඒක තමයි වෙන්නේ. ගල් තියෙන යටද? ඔව්. පේන්නේ නෑ. අස්සේ තියෙන්නේ ඇයි වැලි දාලානේ? අම්මම බබා මේවා වැලි ගලුයි දාන්න දෙනවා. පිහියක් අරන් වැටුනම අපි ඒක අවුලමු. ඒක වොෂ් දාන්න වැටුනම ගමු. වොෂ් දාන්න ගන්නවද ඒවා? ඔව්. ඒවා කොහොමද වොෂ් දාන්නේ? ඒවා තම්බලා වොෂ් දාන්න පුළුවන්. එහෙමද? මොනවාද නම ගහේ? කොහොඹ ගහ. කොහොඹ ගහක්ද? මොනවද ඒකේ තම්බන්නේ අපි? කොහොඹ කොළද පොතුද? කොහොඹ කොළ. කොළ තම්බලා බබා නානවද? ඔව්. තාත්තා කොළ අයින් කරනවා, ඊට පස්සේ තාත්තා හදනවා. තාත්තා හදනවද? ඔව්, කොහොඹ කොළ නාන්න හදනවා. ෂෝක්නේ..